දන්නේ නැත්නම් අපෙන් විස්තර අහන්න ඉන්බොක්ස් එකට මැසේජ් එකක් දාන්න අනිවාර්යෙන්. ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් ඔය කියන්නේ මොකද්ද? ඉතින් ව්ලොග් එකක් නේ යන්නේ. ව්ලොග් එක එහෙම මාත් කියන එහෙම අවුලක් නෑ. ඔව්. ඩේ ව්ලොග් එක. ඒකත් දාන්න ඕනේ. ඒකත් මං දානවා. ඔයාලා දන්නේ නැති දෙයක් තියෙනවා නම් අපෙන් අනිවාර්යෙන් අහන්න. අපි මේ වැඩි විස්තර ඉන්බොක්ස් එන්න. දන්නේ නැති දේවල් තියෙනවා නම් අහන්න ඕන දෙයක්. ස්ක්‍රීන් එක පිහදාලා දාන්න. කට්ට තමයි ඉතින්. කට්ට තමයි මල්ලි ජීවිතය කියලා තමයි පටන් ගන්න තියෙන්නේ. කටු කෑවත් යකඩ යක්කුන්ට ආසයි නේ. ඔව්. රට යනවට වඩා දවසට 50,000. දවසට 50,000. රට ගියා නම් කොහොමද? දවසට 50,000. තෙල් වලට 15,000යි, ඔපරේටර්ට 7,000යි. ඉතුරු ටික මැෂින් එක. මැෂින් එක. රට ගියා වගේ තමයි. ජපන් ගියා වගේ තමයි ඉතින් මැෂින් එක. කො මේ බකට් ටික හඳුන්වා දෙන්නකෝ ඉතින්. කොඩි මහත්තයා. බකට් නෑ මං දන්නේ නෑ එච්චර විස්තරයක් දන්නේ නෑ නේ. විස්තර දන්නේ නෑ. ඔයා මගෙන් අහන්න මං කියලා දෙන්න. ගෙදර තිබ්බට ඉතින් අපි හොයලා බලන්නේ නෑ. ඔයා මගෙන් අහන්නකෝ දන්නේ නැද්ද දැන් මං ඔයාට කියලා දෙන්න. මේ කොරියාව නේ ලංකාව. දන්නේ නැති දෙයක් තියෙනවා අහන්න මං කියලා දෙන්න. පොඩි කාලේ ඉඳන් කැප්ටිය කැමතිම වාහනය තමයි JCB. තාමත් එහෙමයි. පොඩි කාලේ ළමෙක් කඩේකට ගිහලා සෙල්ලම් බඩුවක් ගන්න ගියත් මොකද්ද ගන්න ඉස්සෙල්ලා? JCB එක. ඇයි ඒ? පොඩි කාලේ ඉඳන් තිබ්බ හීනයක් තමයි JCB එකක් ගන්න එක නේ. ඔව්. ඔය පොඩි කාලේ කිව්වා රුපියල් හරි රුපියල් එකතු කරලා JCB එකක් ගන්න කියලා මතකද? මතකයි. සිරාවටම ගෙනාවන්නේ. සිරාවටම ගෙනාවා. මේ දන්නේ නැති දෙයක් තියෙන අහන්න. කට්ටියට දැනගන්නයි අපි දැනගන්න කියන්නයි. ඕ ලෙවල් ෆේල් නම්. ඕ ලෙවල් ෆේල් නම් එන්න JCB. ඔපරේටර්ට ගියේ ඔපරේටර් දෙනවා 35යි පැයට 800ක්. බේසික් එක 35,000යි පැයට 800යි.